අයිබෝන් සියලු දෙනාටම කාලෙකින් වීඩියෝ එකක් කරන්න හිතුණා. ඇත්තටම දැන් අද වෙන විට අපේ ඇලුමිනියම් ෆීල්ඩ් එක සහ කන්ස්ට්‍රක්ෂන් ෆීල්ඩ් එක ගත්තාම ඉතාමත් අසීරු තත්ත්වයක තමයි තියෙන්නේ. ගොඩාක් අය විරකියාවෙන් පෙළෙනවා. 100ක් ගත්තොත් කතා කරන හැමෝම කියන්නේ වැඩ නැහැ. අනේ වන්ද මොනා කාන්නද කියලා තේරෙන්නේ නැහැ. ඔන්න ඔය වගේ ඒවා තමයි ආන්න සිද්ධ වෙලා තියෙන්නේ. දැන් ඇලුමිනියම් ෆීල්ඩ් එක ගත්තොත් ගොඩක් වෙලාවට වෙලා තියෙන්නේ නම් අමුද්‍රව්‍ය වල මිල ඉහළ යාම. ගොඩාක් ගණන්. දැන් විශේෂයෙන් වීදුරු ඇසසරිස් ඒවා ඔක්කොම චයිනා වලින් ගෙන්නන්නේ. වීදුරුත් පිට රටින් ගෙන්නන්නේ. අපේ බාර් වලට අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය ඒවත් පිට රටින් ගෙන්නන්නේ. ඉතින් ඔන්න ඔය කරුණු කාරණා මත ඇලුමිනියනුත් සැලකිය යුතු මට්ටමින් ඉහළ ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ කියන්න ඕන දෙයක් තමයි අපි කොටේෂන් එකක් දුන්නාම මේ වෙලාවේ අපි ගණන් උස්සලා නැහැ. වෙලා තියෙන්නේ අමුද්‍රව්‍ය වල මිල වැඩිවීම තමයි වෙලා තියෙන්නේ. විශේෂයෙන් මේක පාරිභෝගිකව දැනුවත් කරන්න ඕනේ. අනිත් එක තමයි සාමාන්‍යයෙන් දැන් තියෙන තත්ත්වය අනුව අපිට කොටේෂන් එකක් දින දාලා දෙන්න පුළුවන්. උපරිම සතියක් වගේ කාලයක් තමයි දාලා දෙන්න පුළුවන්. ඒත් දවසින් දවස ගණන් වෙනස් වෙනවා. ඉතින් ඒ පිළිබඳත් දැනුවත් කරන්න ඕනේ. ඉතින් දැන් ඔය යන විදියට ගොඩක් අය විරකියාවෙන් ඉන්නේ. ඒ හින්දා එක වැඩක් ගන්න විශාල පිරිසක් බලාගෙන ඉන්නවා. ඒ හින්දා පුදුම තරඟකාරීත්වයක් තියෙනවා. ඒ හින්දා තමයි ගොඩක් අයට වැඩ නැත්තේ සහ මේකේ විරකියාවෙන් පෙළෙන්නේ. ඉතින් අපි බලමු දැන් අපේ ගෲප් එක ගත්තාම ගෲප් එකේ දැන් ගොඩක් වෙලාවට වැඩ දවස්වල දැන් කරපු වැඩ තමයි ගොඩක් වෙලාවට ගියේ. නමුත් දැන් ගොඩක් අය අහලා තියෙන්නේ වැඩ කරන්න තැන් නැද්ද කියන එක. දැන් මේක මෙන්න මේ පෝස්ට් එක ගත්තොත් දැන් මේක එයා වැඩක් හොයලා දීලා ඒ වැඩේ අරන් ඒ වැඩේ කාලා කරන්න බැරි එක්කෙනෙක් අරගෙන. හරිද? දැන් මේකේ වෙලා තියෙන ගොඩක් අය වැඩ නැතුව ඉන්නේ. ඒ හින්දා ගොඩක් වැඩ කේවලලා ගොඩාක් අඩු ගණන් වලට යනවා. ඉතින් අඩු ගණන් වලට ගියාම මේ සමහර වෙලාවට ඒක වැඩේ කරන්න බැරුව මග දාලා යනවා. සමහර අය ඉතින් වැඩ වලට ගණන් කියන්නේ තමන්ගේ ගෝලපඩිය ඒ ටික එදා වෙලා පොඩ්ඩක් ෂේප් කරගන්න තව නැතුව ප්‍රොෆිට් එකක් තියලා කියන්න බෑ ඇත්තටම. නමුත් එහෙමයි කියලා වැඩ කරන්නත් එපා. මේ අමාරුවෙන් වැඩක් හොයාගන්න මේ දවස්වල. ඊළඟට දැන් මේක බලන්න මේ ඇලුමිනියම් ටෙම්පර් ග්ලාස් වැඩ කරන අය කවුද ඉන්නේ? දැන් මේකට කමෙන්ට් තියෙනවා. කමෙන්ට් 74ක් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් අය මේ වැඩේ බලාපොරොත්තුෙන් ඉන්නවා මේ නම්බර් දාලා. ඒ වගේ. ඊළඟට අනිත් කාරණාව තමයි ඉක්මනින් අවශ්‍යයි. ඒ ඇස්සේ අමාරුවෙන් වැඩ කරගෙන යන පිරිසකුත් ඉන්නවා. ඊට පස්සේ වැඩ දැන්න කෙනෙක්ට කොළඹවට වැඩ කරන්න තැනක් තියෙනවාද? ඒ බලන්න මේ 5 දෙනා ඒකට කමෙන්ට් දාලා තියෙනවා. ඉතින් වෙනදට ගෝලියෝ හොයාගන්න නැතිනවා. දැන් මේ ගෝලියොන්ට වැඩ කරන්න තැනක් නෑ. දැන් මේ බලන්න මේ ක්ලැඩින් කරන අය කවුද ඉන්නේ? පුත්තලමාවට වැඩක් තියෙනවා. 22යි. හරි. ඉතින් ගෝලයන් අවශ්‍ය කොන්ත්‍රාත් පදනම් මත. ඉතින් ගොඩාක් අමාරු තත්ත්වයක් තමයි දැන් මේ බඩු දාලා දැන් ස්ලයිඩින් අඩියක් 80 100 කොණ්ඩෝ එකයි 80 ගන්න ඕනේ කීයද? ඊළඟට මේකේ දැන් හොඳ කමෙන්ට් එකක් තිබ්බා. මෙතන රේට් එකකට කරන්න එපා. ප්‍රසාද් මඳුරන් උගම කියලා තියෙන රේට් එකකට කරන්න එපා. ඇස්තමෙන්තුවක් හදලා බලලා ගණන් කියන්න. දැන් එහෙම රේට් දෙන්න අමාරුයි. ඉතින් ඒ ඇත්ත කතාව. රේට් වලට දැන් කරන්න බෑ. ඊට පස්සේ මේ ඒක ඊට පස්සේ තව තිබ්බා ඉතින් ගම්පා ඇමරිකා මාළු වේයන් ගොඩවට ඇලුමිනියම් වැඩ කරන මේක ගොඩක් තියෙන්නේ මේ. දැන් මේක නම් මම හිතන්නේ මේ ඔෆ් කට් සරන් ලංකාවේ බාර් නිෂ්පාදනය කරන්න හදන්නේ. ඉතින් ඇලුමිනියම් වැඩ පුළුවන් ෂේඩ් දැන් මේ හැමෝම අහලා තියෙන්නේ මේ කලාතුරකින් තමයි වැඩක් ගිහිල්ලා තියෙන්නේ. මේ ඇලුමිනියම් වැඩ දන්න කෙනෙක්ට. ඊට පස්සේ ඇලුමිනියම් වැඩ දන්න වැඩ ගන්න හොඳම තැනක් හොයලා දෙන්න පුළුවන්ද? ඉතින් ඒ වගේ දැන් මේ වැඩ අඩුයි. ඉතින් ඒකයි වෙලා තියෙන දැන් ගොඩක් වෙලාවට විරකියාවෙන් තමයි ඉන්නේ. ඉතින් කට්ටිය මේ ගොඩක් කඩබඩු විකුණන්න දාලා තියෙනවා තමන්ගේ ආයුධ ටික. ඉතින් අමාරුවෙන් හදාගත්ත ක්ෂේත්‍රයක් ඒගොල්ලෝ.
සහ අපි දැන් කරන්න දෙයක් නැහැ. දැන් ඊට පස්සේ වෙනවා අවසාන තීරණයට රට යනවා කියලා තීරණයට එනවා. එතකොට දැන් මේකෙදිත් රට යනවායි කියලා යන්නම් වාලේ හැමෝම කියන විදිහට ගිහිල්ලා වැඩක් නැහැ. Taman දැනගන්න ඕනේ Tamanගේ තියෙන ස්කිල් එකට හරියන තැනකට යන්න. නමුත් දැන් මේ තියෙන තත්ත්වය අනුව ඒ ස්කිල් එකට හරියන ජොබ් එකක් හම්බෙනකන් හිටියොත් Tamanට Tamanගේ පවුලවත් රැක ගන්න අමාරු කාලයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා පුළුවන් විදිහට අල්ලන් ඉන්න ඕනේ Tamanගේ හරියන ජොබ් එකක් සෙට් වෙනකම්. ඉතින් ඇත්තටම ගත්තොත් මුලින්ම Taman තීරණය ගන්න ඕනේ මොන රටටද යන්නේ. අපිත් ඒ කියන මතයේ ඉන්නවා. Taman මොන රටටද යන්නේ කියලා. එතකොට දැන් මේ මැප් එක බලුවොත් ගොඩක් අය දැන් මේ වෙලාවේ එන වේකන්සි තමයි මේ රුමේනියා. මෙන්න මේ හරි රුමේනියා තියෙන්නේ. රුමේනියා වලට යන්න හදනවා. මොකද හේතුව රුමේනියා වලට ගියොත් මේ යුරෝපීය ඕනම රටකට මේ හරි තියෙනවා පෝලන්තේ, ඉතාලිය, ෆ්‍රාන්ස්, ස්පේන්, ස්වීඩන් ඕන එකට පැන ගන්න පුළුවන්. ඊට පස්සේ තව අය මැද පෙරදිග නැත්තම් ඔය සෞදි අරාබියා ඒ පැත්තට යන්න හදනවා. සමහර අය ඕස්ට්‍රේලියා, කැනඩා ඔය වගේ රටවල් වලට පයින්න බලනවා. එතකොට මතක තියාගන්න මෙතනදී අපි පළවෙනිම කාරණාව තමයි මෙච්චර පඩියක් දෙන්නම් කිව්වට තමන් බලන්න ඕනේ ලංකාවේ මුදලින් ඕක ගහලා වැඩි කළ බැලුවට ලක්ෂ 3ක් පඩිය හම්බෙනවා. ඉතින් මට මැච්චක් ගාමලා එහෙම යන්න ලෑස්ති වෙන්න එපා. මොකද හේතුව මෙහි අපේ ජීවන වියදමයි ඒ ජීවන වියදම වෙනස් වෙන්න පුළුවන්. එතකොට ඒවත් මම යනවා නම් මම බලන කරුණු කාරණා ටිකක් තමයි කියන්නේ. එතකොට ඕගොල්ලොත් මේකෙන් අයිඩියාවක් ගන්න සහ මේකට තව ඇතුළත් වෙන්න ඕන දේවල් තියෙනවා නම් කමෙන්ට් කරන්න. මොකද අපිත් මේ ජොබ් අපිත් රට ගිය කට්ටිය නෙමෙයි. නමුත් අපි මේ හොයන හින්දා තමයි මමත් මේ දැනුම මං හොයා ගන්න දෙයක් ඔයාලට ෂෙයා කරගන්න දන්නේ. ඉතින් මේකට තව එකතු වෙන්න ඕන දේවල් තියෙනවා නම් එකතු කරන්න. මමත් පිළිගන්න මටත් දැනගන්න ඕන දේවල් තියෙනවා. ඉතින් මීට අමතර දැනගන්න දේවල් තියෙනවා නම් එකතු කරන්න. ඉතින් එතකොට ගොඩක් අය එහෙම වැඩි කරලා ගහලා බලනවා මේ මෙහෙම යන්න පුළුවන් මේ ගාන හම්බ වෙනවා. නමුත් අපි දන්නේ නැහැ මේ ජීවන වියදම කොහොමද කියලා. සහ ඔයාට ගිහිල්ලා එහි නවතැන් පාසු ඇකමඩේෂන් හදාගන්න තව කොච්චර කාලයක් ඇයිද කියන එක දන්නෙත් නැහැ. ඉතින් ඔන්න ඔය ඒවා ගැන සැලකිලිමත් වෙන්න. තව වැදගත්ම කාරණාව තමයි ඔයා මෙහි දැන් අද ගියයි කියලා හෙට ඔයාට ගාණක් එවන්න හම්බෙන්නෙත් නැහැ. එතකොට ඔයාගේ වයිෆ් ජොබ් එකක් කරනවා නම් හෝ අම්මා තාත්තා ජොබ් එකක් කරනවා නම් ඒ පඩියෙන් ඔයා හරියට ගාණක් එවනකම් ඒගොල්ලන්ට ඒකෙන් ජීවත් වෙන්න පුළුවන් නම් ගැටලුවක් නැහැ. නමුත් ඔයා අද ගිහිල්ලා හෙට සල්ලි ගන්න පුළුවන් ඒ මතෙන් නම් යන්න එපා. එතකොට ඔයත් ටිකක් සෙටල් වෙනකම් මෙහි ඉන්න අය පොඩ්ඩක් අමාරුවේ වැටෙනවා. ඉතින් ඒව ගැනත් හිතන්න. අනිත් එක තමයි ඔයාට මොකකින් හරි ජොබ් ඔෆර් එකක් ආවොත් මොකද්ද කම්පැනිය සහ Google එකේ ගිහලා පොඩ සර්ච් කරලා බලන්න මේ කම්පැනිය කොච්චර කාල පරණ එකක්ද. මේකේ මොන හරි ෆීඩ්බැක් තියෙනවද? සහ ඔයාගේ යාළුවෙක් එහෙ ඉන්නව නම් අහලා බලන්න කොහොමද මචං මේ කම්පැනිය හෝ මොකක් හරි ඔබ දන්න දෙයක් තියෙනවද කියන එක අහන්න. ඊට අමතරව විදේශ සේවා එකේ පොඩ්ඩක් සර්ච් කරලා බලන්න මේ කම්පැනි සහ එන වේකන්සි සම්බන්ධයෙන්. ඒතකොට තමයි මොකක් හරි දෙයක් වුණ වෙලාවක අපේ ලංකාව වගේ කියන්නේ අපිව ගෙන්න ගන්න හරි මොකට හරි. හරි. එතකොට දැන් මේ ජොබ් එකකට යවන්න වැදගත් වෙන්නේ ඔයගොල්ලෝ CV එකක් නැත්තම් බයෝඩේටා එකක්. ඕමනේ කියන්නේ. ඒතකොට අපි ගිහිල්ලා කියනවා කොමියුනිකේෂන් එකට මට මෙන්න මෙහෙම බයෝඩේටා එකක් හදලා දෙන්න කියලා. ඒතකොට ඇත්තම කාරණාව නම් ගොඩක් වෙලාවට හදලා දෙන්නේ අපේ A level result, O level result දාලා අපේ රූපයක් දාලා ඒ විදිහට තමයි හදලා දෙන්නේ. නමුත් මේකෙදි දැන් මට තේරෙන විදිහට සහ මම බලපු වීඩියෝ වල ගොඩක් තියෙන්නේ මේගොල්ලෝ බලාපොරොත්තු වෙන රෙසියුමේ එකක්. ඒතකොට මේ දෙකේ වෙනස තමයි දැන් CV එක අපි ඇතුළත් කරලා තියෙන්නේ අපේ අද වෙනකන් අපි අපේ හිස්ටරි එක අපේ ජීවිත චරිතේ හිස්ටරි එකක් තියෙනවා. නමුත් අපි දැන් රටකට යන්නේ අපේ වැඩ වෙන්න. නැත්තම් අපි ජොබ් එකකට යන්නේ. ඒතකොට ජොබ් එකකට අදාළ දේවල් තමයි වැදගත් වෙන්නේ. එතකොට ඔයා O level වලට 10ක් ගත්තද, A level වලට 3ක් ගත්තද ඒක වැදගත් වෙන්නේ. ඔයාගේ ජොබ් එකේ තියෙන ස්කිල්ස් තමයි පෙන්වන්න ඕනේ. එතකොට හදාන්න ඕනේ රෙසියුමේ එකක්. රෙසියුමේ කියලා තමයි මේක කියන්නේ. එතකොට ඔයා අපි හරි විදියට අපේ ඩීටේල්ස් ටික එයාට දුන්නා නම් කොමියුනිකේෂන් එකකට සහ අපිට හදා ගන්න පුළුවන් නම් ඉක්මනට අපිට ජොබ් එකකට ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට මම දැන් මේ නිකන් ඔන්ලයින් ජොබ් බලපු ටිකක් තමයි මේකේ තියෙනවා මේ එක්ස්පර්ටයින් ජොබ්ස් කියලා. එතකොට මේකේ මෙන්න මේ ජොබ්ස් වල අපිට රෙජිස්ටර් වෙන්න පුළුවන්. එතකොට අපි හොයන ෆීල්ඩ් එක සහ අපි හොයන රට
ඒව දාලා තිබ්බම මේක රෙජිස්ටර් වෙලා හිටියම අපිට මේල්ස් එනවා ඒගොල්ලෝ වේකන්සිස් ආවා. ඊළඟට මේ අනිත් එක තමයි ජොබ් රැපිඩෝ. හරිද? මම මේවා ලින්ක් දාන්න යටින්. ඒවත් පුළුවන්. ඒ විදිහට අපිට රෙජිස්ටර් වෙලා ඉන්න පුළුවන්. ඊට පස්සේ මේක ඇවිල්ලා ලින්කෙන් කියලා එකක්. ඊළඟට මේක ඇඩ්ස් වුණා. මේකේ නම් ගොඩක් වෙලාවට නිව්සීලන්ත කැනඩා ඒ වගේ ජොබ්ස් තියෙන්නේ. ඊළඟට ඔය විදිහට ඔන්ලයින් ඇප්ලයි කරද්දී ජොබ්ස් තියෙනවා. එතකොට අපි කරන්න ඕනේ අපේ CV එකක් හදලා තියාගත්තා. මේවට අපි CV එක අපේ මේල් කරන්න. එතකොට පළවෙනිම කාරණාව තමයි මේ CV එක හදද්දී මම මේ කියන කාරණා ටික පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. මේකෙදි මේ අපේ මූණවල දාන්නේ නැහැ. හරිද? පළවෙනිම කාරණා මූණවල දාන්න එපා. ඊට අමතරව දැන් මම මේ පෙන්නලා තියෙන ඩීටේල්ස් ටික ඕගොල්ලෝ ඇඩ් කරගන්න. මම මේකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එතකොට ඒකට හරියන්න ඔයාගේ ඩීටේල්ස් ටික ඇඩ් කරගන්න. මේ පොඩි දේවල් ටිකක් තියෙන. ඒ ටික හදමු. මේකේ තියෙනවලු මොකද්ද ATI කියලා. ඒ කියන්නේ අපේ CV එකෙන් එකට බලන්නේ නැහැ. ඒගොල්ලෝ මේකේ තියෙනවලු ට්‍රැකින් සිස්ටම් එක. ATI කියලා ඇප්ලිකේෂන් ට්‍රැකින් සිස්ටම්. එතකොට කරන්නේ අපේ CV ඒ ට්‍රැකින් සිස්ටම් එකට ඒගොල්ලෝ දැම්මහම ෆිල්ටර් කරලා අදාළ ඒ සුසුකම් තියෙන CV එක උඩට එනවා. නැත්තම් තෝරගන්න. එතකොට මේකෙදි මේගොල්ලෝ කියන විදිහට දාන්න කියන්නේ මෙන්න මේ කැලිබ්‍රි හරි ඇරියල් හරි ඔය ෆොන්ට්ස් තමයි දාන්න කියන්නේ. එතකොට මේවා ගොඩක් වෙලාවට මේ මොනවාද මේකේ කරන්න එපාලු ඔය මේ කලර්ස් දාන්න එපා. කලර්ස් ගොඩක් වෙලාවට බ්ලැක් එකෙන් තියන්න. ඊට පස්සේ ඔය විදිහට දාන්න. ඔය ෆොන්ට්ස් දෙකෙන් භාවිතා කරන්න. මේකෙදි පළවෙනිම කාරණාව තමයි මුලින්ම ඔයාව තේරුම් ගන්න. කියන්නේ ඔයාව හඳුන්වන්න. මගේ නම මොකද්ද? ඔය තියෙන්නේ මම දාලා ඇඩ්‍රස් එක, ඊමේල් එක, ටෙලිෆෝන් නම්බර්. ඊමේල් තමයි වැදගත් වෙන්නේ. ඊමේල්ස් වලින් තමයි අපිට එන්නේ ගොඩක් වෙලාවට. ඒක ඊළඟට ටෙලිෆෝන් නම්බර්. ඊළඟට පර්සනල් ස්ටේට්මන්ට් කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයා දාන්න මේ දාපු ඩිස්ක්‍රිප්ෂන් එක depend on hard working within more than ඔයා කොච්චර කාලයක් මේ ශාස්ත්‍රයේ ඉන්නවද? years in the construction industry reviews. ඔය works to complete project quickly and efficiently. ඔයාගේ පොසිෂන්. ඊට පස්සේ work experience එක. work experience එක දාද්දී ඔයා වැඩ කරපු තැන් ටික දාන්න. මේකේ දාන්න ඕනේ ඔයා අන්තිමට වැඩ කරපු තැන ඉඳන් ආපස්සට තමයි දාන්න ඕනේ. එතකොට ඔයා කොච්චර කාලයක් අවුරුද්ද දැම 2020 ඉඳන් 2022 මෙන්න මේ විදිහට මෙතන වැඩ කරා. ඒකේ කම්පැනි නම දාන්න සහ කම්පැනි කොහෙද ඇඩ්‍රස් එකක් තියෙනවා දාන්න. ඊළඟට බුලට්ස් වලින් ඔයාගේ කම්පැනි නම දැම්මන් පස්සේ මෙන්න මේ විදිහට බුලට්ස් වලින් ඔය විදිහට බුලට්ස් වලින් පෙන්නන්න ඔයා එතන මොනවාද කරේ. ඊළඟට මැෂින් එකෙන් කට් කරලා ජොයින් කරාද, ඊළඟට මෙෂර්මන්ට්ස් ගත්තද, ෆික්ස් කරාද, ග්ලාස් දැම්මද. මම කියන්නේ මේ ඇලුමිනියම් ශාස්ත්‍රයේ කෙනෙක්ට නම් මෙටල් හරි ඔයාලගේ ශාස්ත්‍රයේ ඔයාලා එතන මොනවාද කරේ. ඒ විදිහට work experience ටික දාන්න. ඊට පස්සේ educations කියන එකේවා දාන්න ඕන. ඔයා අන්තිමට ඉගෙන ගත්ත. අපි හිතමු ඔයා මොකක් හරි කෝස් එකක් කරා නම් අන්තිමට ඒ කෝස් එක ඊට පස්සේ A level කරා නම් ඒක, ඊට පස්සේ O level කරා නම් ඒක. ඒ විදිහට ඔයා අන්තිමට ඉගෙන ගත්ත දේ ඉඳන් ආපස්සට තමයි දාන්නේ. ඊළඟට ස්කිල් ඇන්ඩ් එක්ස්පර්ටයිස් කියන්නේ ඔයා මොනකටද දක්ෂ. මෙෂර්මන්ට්ස් 100% ඔයා ගන්න ඇකියුරේට්ද මෙෂර්මන්ට්ස්. ඊළඟට ඔයා මොනකටද මේකේ දක්ෂ. ඔයාට කොමියුනිකේෂන් පැත්ත තියෙනවද? කොටේෂන් හදන්න පුළුවන්ද? ওই විදිහට ඔයා ඒ පැත්ත දානවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි CV එක හදන්න ඕනේ. දැන් මේගොල්ලෝ කියන විදිහට මෙන්න මේ විදිහට දැම්මොත් සහ මේකේ තව ඇතුළත් වෙන්න ඕන දේවල් ඇති. ඔයගොල්ලොත් හොයන්න. මම මේ හොයාගත්ත දේවල් දැම්මේ. මේක දාලා ෆොටෝ දාන්න එපාලු. ඊළඟට ඔය A level O level සමහරවිට ඉස්සත් ඒවා දාන්න එපා. මේකේ ඔයා තනිකරම ප්‍රධාන දේ තමයි ඔයා ඔයාගේ ජොබ් එක තමයි ફોකස් කරන්න ඕනේ සහ අපේ ෆීල්ඩ් එකේ භාවිතා වෙන කීවර්ඩ්ස්. දැන් අපේ ඇලුමිනියම් නම් ඇලුමිනියම් ෆැබ්‍රිකේෂන්. ඊළඟට ෆික්සින්, ග්ලාස් ෆිටින්ග්ස්. ඉතින් ඒ වගේ අපේ ෆීල්ඩ් එකේ යන වචන සෙට් එකක් තියෙනවා. අන්න ඒ වචන සෙට් එක දාන්න. මෙටල් වැඩ කරනවා නම් ඔයාලගේ වෙල්ඩ් හරි මොනවා හරි ඒ යන වචන සෙට් එක දාන්න. ඒවට තමයි මේක ෆිල්ටර් වෙලා අපේ CV එක උඩින්ම ඒගොල්ලෝ ඔය හොයන ට්‍රැකින් සිස්ටම් එකෙන් හම්බෙන්නේ.
ඉතින් ඔය විදියට තමයි අපි රෙසියුමේ එකක් හදන්න ඕනේ. සහ මම මුලින්ම ආවේ අපි රට යනවා කියලා ආවට ගියාට යන්න එපා කියන තැන ඉන්නේ අපි. දැන් සමහර වෙලාවට ඒ ගන්න පඩිය මෙහෙම වැඩ දෙක තුනක් කරලා හෝ ඉඳලා හරි හොයා ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් chances දෙකයි තියෙන්නේ අපිට. එක්ක අපි මේකට හැඩ ගැහෙන්න ඕනේ, නැත්නම් රට ගිහිල්ලා මොකක් හරි දෙයක් කරගන්න ඕනේ. ඉතින් හැඩ ගැහෙනකොට නම් කාලයක් යයි. ඉතින් ඒ හින්දා ඒවා හොයලා බලලා අපිත් මේකට දාලා තියමු, chance එක තිබ්බොත් එයි. සහ ඇප්ලයි කරන්න. මාත් ඇප්ලයි කරනවා. ඉතින් හොඳ දෙයක් වෙයි කියලා හිතනවා. ඉතින් බලමු හැමදේම සුබවාදීව හිතමු මේ අවස්ථාවේ. ඉතින් මේකට තව මොන හරි එකතු කරන්න තියෙනවා නම් මටත් දැනගන්න දෙයක් තියෙනවා නම් ඇඩ් කරන්න, කමෙන්ට් කරන්න. අපි හැමෝටම මේක ප්‍රයෝජනවත් මේ අවස්ථාවේදී. බොහොම ස්තුතියි නැන්දලා හිටියට. බලමු මොකද වෙන්නේ කියලා. හරි.